දොනු ඔයත් රෝස මලක් වගේ. ඔව්. හරි ලස්සනයි. අපි ආව රෝස් පාක් එකට පානෙල් වල තියෙන මාර ලස්සනයි රෝස මල්. දැන් ඉතින් ස්ප්‍රින්ග් එකේ අන්තිම දවස් ටිකේ හින්දා මේ ටිකක් මල් අඩද දන්නෙත් නෑ මට ගොඩාක් තියෙනවා. ඇයි පුතා? ඇයි අම්මා? ඇයි? ලස්සන රෝස පාටක්. බයි කලර් එකක්. මේ රෝස ගහේ උස බලන්න. මේ දවස්වල පොඩ්ඩක් වැහැලා හින්දා මේ මල් ටිකක් අර තෙමිලා වගේ ගතියයි. මේකේ ලස්සනට මල් බලනවා නම් මං හිතන්නේ සැප්තැම්බර් මාසේ අග ඔක්තෝබර් වගේ ආවනම් මීට වඩා හොඳට පළසක් වගේ මල් පිපිලා තියෙනවා. High five! Yay! Don't high five go. හරිම සුවඳයි මේ රෝස මල් සුවඳ හැම තැනම හිතට හරිම සතුටක් දැනෙනවා මෙතෙන්ට ආවම. මේ රෝස මල් වල නම rock and roll. පොඩ්ඩක් සැර වැඩිනේ. සෙහස් ඔයාගේ ෆේවරිට් රෝස මල් කෝකද? ඔයාගේ ෆේවරිට් රෝස මල පෙන්වන්න. ඈ කෝකද? මේකද? ලොකු අම්මත් එහෙමයි. බේබි රෝස జాතියක්. ලොකු බොම්බරෙක් මේ. මේ පුතා මේ තාත්තගේ ෆේවරිට් රෝස මල් මේකලු. එන මේක. කවුද? Full stop. Can't believe I live in your thoughts. I think about you all the time, morning, evening, and midnight. Such a wonderful delight. මේ මලක් මගේ අත තරම් ලොකුයි. ලස්සන කහ පාටක්. ඒක පස්සේ පින්ක් වෙනවා මල ඉවර වෙනකොට. මේ රෝසස් జాතියට නම් වැස්සෙන් ගොඩක් හානි වෙලා. මෙන්න බලන්න මේක සුදු රෝස වගේ జాතියක්. පොඩි කලර්ස් වෙනසක් තියෙනවා. මේක ඊට වඩා චුට්ටක් ලා කහ. යායට හැදිලා. වැස්සෙන් ප්‍රශ්නයක් නැහැ වගේ. ඊට පස්සේ මේ තව හුඟක්ම සුදු පාටට හුරු සුදු රෝස జాතියක් මේ. සුදු. මේ තැඹිලි පාටත් හරි ලස්සනයි. කත් හරි ලස්සනයි.
වැටෙයි. මේ එක පැත්තක රෝස වත්ත. හායි. හායි. අර අනිත් පැත්තේ රෝස වත්ත. ලස්සනට ගාර්ඩනින් කරන්න කැමති අයට අයිඩියා එකක් මේ රෝස වැලක් ආච් එකක් වගේ යවලා හරිම ලස්සනයි. ඉතින් රෝසමල් යායක ඉඳලා පුංචි රෝස වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න. ඔයාලා බලපු හැමෝටම ගොඩාක් ස්තුතියි. වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඊළඟ එකෙන් හම්බෙමු. රෝස වලට අමතරව වෙන වනමල් ಜಾතිත් තියෙනවා. මේ හරියට ලස්සනයි වාඩි වෙලා ඉන්න බංකු තියෙනවා. හලෝ. ඔයා මොකක්ද අර දම්පාට මල් එකද බලන්න ගියේ? ඕක අපේ ඉස්සර තිබ්බා මේ ලංකාවේ අපේ ගෙවල් වල තියෙන જાතියනේ. ඔව් ඔක තියෙන්නේ දම්පාටයි සුදු පාටයිකනේ. දම්පාටේ මල මැරෙනකොට සුදු වෙන්නේ. මේ මෙච්චර මල් ගොඩක් පිපෙන්නේ නැහැ. අපේ ගෙදරක් තිබ්බා. නෑ මේ වගේ වෙන જાතියක්ද? නෑ ඒකද. අපි මේවා තමයි සල්ලි කොළ කියලා සෙල්ලම් කරදි ගන්න මේ ගහේ කොළ.